අයිබෝන් සියලු දෙනාටම අද මම ගීත රසවින්දනය යටතේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි හැමෝම දන්න සින්දුවක් අපි හැමෝම අහලා තියෙන නේ අපිට නිතර දේලා ඇහෙන ගත්තොත් සංගීත ප්‍රසංගයකදී නම් අපිට අනිවාර්යයෙන්ම ඇහෙන ජාතික ගීතයක්. මේක ගායනා කරන ජොලි සීයා නේ. ගීතය තමයි බජාරකේ ලලක්කා. මේ අපි හැමෝම අහලා තියෙනවනේ. එතකොට මේක රචනා කරලා තියෙන්නේ ඇන්ටන් ජේ ප්‍රනාන්දු මහත්මයා. එතකොට මේ සින්දුව ගත්තොත් එහෙම මේකේ මතු පිට රිද්මය වගේ දේවල් ගත්තොත් එහෙම සංගීත ප්‍රසංගයක තරුණ තරුණියන් නටන නේ ඒ වගේ රිද්මයක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. නමුත් මේකේ පසුබිම් වෙච්ච නැත්තම් මේක යට ගියා වූ අර්ථය ගත්තොත් එහෙම ඒක ඇතුලේ තියෙන්නේ මේ සමාජයේ තියෙන ආර්ථික ඛේදවාචකය. ඒක ඇතුලේ මිනිස්සුන්ට මොන වගේ තත්වයන්ටද මුහුණ දෙන්න වෙලා තියෙන වගේ එකක් මේ සින්දුව ඇතුලේ ඉස්මතු කරලා තියෙනවා. එතකොට අපි ඒක කතා කරමු කොහොමද ඒක මේක ඇතුලේ කියලා තියෙන්නේ කියලා. මේකේ මුල්ම කොටසේ තියෙන්නේ මෙහෙම. බජාරකේ ලලක්කා කොල්ලෝ හිත හොඳ අක්කා සුරසැප වික්කා කාගෙත් වතගොත රැක්කා. එතකොට ඔන්නෝ කැලේ කියද්දිම අර සුරසැප වික්කා කියන එකෙන්ම එකෙන් දෙනවා පණිවිඩයක් නේ. මේ කතා කරන ලලක්කා කියන කාන්තාව තමන්ගේ අර ශ්‍රමය වගුරවලා ශ්‍රමය විකුණලා මේ සමාජය තුලේ මුදලක් හම්බ කරගන්නවා වෙනුවටනේ ඒ අවස්ථාව නැහිමි වීම ඇතුලේ එයාට සිද්ධ වෙනවා තමන්ගේ අර ලිංගිකත්වයේ විකුණලා මේ සමාජයේ ජීවත් වෙන මට්ටමට වැටෙන්න. ඒතකොට ඒ වගේ කාන්තාවක් තමයි මේ ලලක්කා. හැබැයි යා හිත හොඳ කාත් එක්කවත් අර අවුල් දාගන්නේ නැතිනේ. හැමෝත් එක හොඳින් ජීවත් වෙන කෙනෙක් කියන එක තමයි මුල් කොටස ඇතුලේ කියන්නේ. ඒ වගේම මේ කියනවා මේ කාගෙත් වතගොත රැක්කා කියලා නේ. ඒ කියන්නේ අර එයා ගාවට එන අයගේ විස්තර එළියට දීලා ඒගොල්ලන්ගේ ජීවිත චෝර කරන එහෙම එකක් නෙවෙයිනේ. එතකොට එයා ඒක බොහොම ජෙනුයින් විදිහට තමන්ගේ අර ජීවනෝපායනේ ජීවනෝපාය තමන් ජීවත් වෙන්න හොයාගත්ත මාර්ගය ඒක එයා ජෙනුයින් විදිහට කරනවා. ඒක ඇතුලේ කවුරුවත් අපහසුතාවයටපත් කරන්නේ නැහැ කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. ඊළඟ කැලෙන් ඒක තවදුරටත් එයා තහවුරු කරනවා මෙහෙම. සිල් අරගත්තා පොයට සීලෙත් රැක්කා නේ. එතකොට එයා දැන් සිල් ගන්නවා පොය දවසක ගත්තොත් එimhe ශ්‍රී ලංකාව වගේ රටකනේ. එතකොට ගොඩක් වැඩ නවත්තන දවසක්. ඒ දවසට ආගමික වතාවත් වල යෙදෙන සිල් ගන්න පන්සල් යන එකක්නේ. එතකොට මේ කාන්තාව යෙදෙන වෘත්තිය උනත් දැන් සමාජය ගත්තොත් එimhe අසම්මත මේවා නරක වැඩ එහෙමනේ මේක ඇතුලේ මේ සමාජය ඇතුලේ මේ වගේ වෘත්තීන් ගැන සඳහන් වෙන්නේ. නමුත් මේ කාන්තාව ගත්තොත් එimhe මේක මෙයාගේ ජීවනෝපාය ඒක කරනවා. නමුත් පොය දවසේ අනිත් අය වගේම මෙයත් පන්සල් යන සිල් ගන්න ඒ දවසට අර තමන්ගේ වෙනදා කරන වෘත්තිය කරන්නේ නැති ඒක එදාට නවත්තනනේ. එහෙම જાති කිසියම් ක්වොලිටියක් තියෙන කාන්තාවක් තමයි මේ ලලක්කා කියන කෙනා. එන පද රචකයා ඒ විදිහට ලලක්කා ගැන ඒ වගේ අවබෝධයක් අපිට ලබා දෙනවා මෙන්න කියන පදපේලි හරහා. සිව්සට මායම් හොඳට දන්නවා අක්කනේ. එතකොට එයා මිනිස්සුත් හරි විදිහට හැන්ඩල් කරගෙන නේ තමන්ගේ වෘත්තියත් රැකගෙන මිනිස්සුත් හැන්ඩල් කරගෙන ජීවිතයක් ගත කරන කෙනෙක්. ඒතර මෙයා කියනවා මම ගෑනුත් දැක්කා මේ වගේ ගෑනු නොදැක්කා හුරු බූටුයි හැඩකාරයි ගෑණි ලලක්කා. ඒතර මෙයා ගත්තොත් එහෙම අර ලස්සන හැඩකාර හුරු බූටි කෙනෙක්. නමුත් එයා අර අනිත් අයත් වගේ සංසන්දනය කරන්න බෑ නේ. එයා කරන වෘත්තියත් එක්ක එයාට ඩීල් කරන්න වෙන්නේ එක එක පිරිමිත් එක්ක නේ. මේ සමාජයෙන් එයාට විවිධ චෝදනා එනවා ඇති, විවිධ ගැරහුම් එනවා ඇති, විවිධ පීඩනයන් එනවා ඇති. ඒ දේවලුත් මැනේජ් කරගෙන සීල් ගන්න මිනිස්සුත් එක්කත් හොඳින් ජීවත් වෙන තමන්ගේ ජීවනෝපායත් කරගෙන තමන්ගේ ජීවිතයත් ගැට ගහ ගන්නනේ. එහෙම අර සාම්ප්‍රදායික කෙනෙක් නෙවෙයි. ඒ හින්දා මෙයා අර වෙනස් විදියේනේ චරිතයක් කියලා පද රචකයා කියනවා. ඊට පස්සේ ඊළඟ කෑල්ලේ මෙන්න මෙහෙම මේ එළවලු ටිකක් ගැන කියනවානේ. මඤ්ඤොක්ක පිපිඤ්ඤා වම්බටු පොඩි බණ්ඩක්කා
කන්නට ආසලු ඉඳ හිට වැටකොළු අක්කා. ඒතර දැන් මේකේ දැන් මේ එළවලු වගේ එකක් මේක ඇතුලේ කියන්න අවශ්‍යද? මේක ඇතුලේ එළවලු. හරි අකන්නාස එළවලු, පළතුරු වෙන කෑම జాතියක් මේක ඇතුලේ කියන්න නෑ. ඇත්තටම ගත්තොත් මේ අර එළවලු කියන එකෙන් මේ ව්‍යංගාර්ථයෙන් වෙනත් අදහසක් තමයි රචකයා කියන්නේ නේ. දැන් මේ එළවලු වර්ගනේ අපි බෝඩ් එකක හරි කොහරි ඇඳුවොත් කොලයක හරි ඇඳුවොත් නේ මයොක්කා ගෙඩි, මයොක්කා අලයක්, පිපිඤ්ඤා, ඊට පම්බොටු, බණ්ඩක්කා කරලක් නැත්තම් වැටකොළු නේ. මේවා හැඩයත් එක ගත්තොත් එහෙම අර පිරිමියෙක්ගේ අවයවයක් එක්ක අවයවගේ හැඩයත් එක්ක සමීප ගතියක් එනවනේ නේ. එතකොට මේ කාන්තාවගේ ජීවනෝපාය එක්කත් නේ. එතකොට මේක කියන අවයව කියන එකත් එක්කත් ඒක ටැලි වෙනවා. ඒක නිසා මෙතන කියන්නේ පද රචකයා මෙයාට අර මෙයාගේ එදිනදා ජීවිතය ඇතුලේ මෙයාට ඩීල් කරන්න වෙන්නේ, මෙයාට ගැවසෙන්න වෙන්නේ ඔන්න වගේ කාර්යයන් එක්ක නේ. ඒක තමයි මේ අර ව්‍යංගාර්ථයෙන් මේ පද රචකයා මේ එළවලු ටිකක් නේ විශේෂ වෙච්ච එළවලු නේ. ඔක ඇතුළේ ගෝවා හරි රාබු හරි තක්ක අපි ගත්තොත් එහෙම වෙන බෝංචි හරි එහෙම දෙයක් නෑනේ නේ. මේකතර එකම හැඩයකින් තියෙන එළවලු ටිකක් කියන එක ඇතුළෙම තියෙන්නේ. අන්න අර කියන්නේ යාට ඩීල් කරන්න වෙන්නේ මෙන්න වගේ පිරිමිත් එක ඒ අවයවයන් එක්ක නේ. ඒවත් එක එන්නේ එක තමයි මේක ඇතුළෙන් මේ අදහස් කරන්නේ. ඊට පස්සේ ඊළඟ කෑල්ල කියනවා නංගි රොසක්කා එතනම කසිප්පු වික්කා. දැක්ක නොදැක්කා වාගේ නංගි වක්කා. එතකොට මෙයාට ඉන්නවා නංගිටත් ඒ ඉරණවම තව අත් වෙලා තියෙන්නේ නේ මේ සමාජය ඇතුලේ. ආර්ථිකයේ එයාලට අවස්ථාවක් හිමි වෙලා නැහැ. සම්මතයි කියන රැකියාවක් නියැලෙන්න. එතකොට අක්කටත් ඒක එහෙමයි නංගිටත් ඒක එහෙමයි. ඒ නිසා නංගිත් තෝරගෙන තියෙන්නේ මේ සමාජයේ විසින් ප්‍රතික්ෂේප කරන જાතියනේ සම්මතයි කියලා නොකියන જાතියේ වෘත්තියක් නේ කසිප්පු විකිණීම. එතකොට මේ දෙන්නම අක්කා ඉන්න තැනම තමයි නංගිත් ඉන්නේ. මේ දෙන්නම ඔන්නෝ කියන ආකාරයේ වෘත්තියක තමයි නියැලෙන්නේ. මේක ඇතුලේ අර ජීවන සටන අරගෙන යන්න නංගිට අක්කට එකම අභියෝග ටිකක් තමයි තියෙන්නේ. එතකොට දෙන්න ඉතින් ඒගොල්ලන්ගේ ජීවන සටන් වල නියැලෙනවා. ඒ දෙන්නට දෙන්න ඒ ගැන මේක අර කියන්නේ දැක්ක නොදැක්කා වගේ නංගි වක්කා කියලා නේද? ඒ දෙන්නට ඉතින් ඒක ගාණක් නෑ. අක්කා කරන වෘත්තිය ගැන නංගිටවත් නංගි කරන වෘත්තිය ගැන අක්කටත් ඒක ගාණක් නෑ. ඒගොල්ලන්ගේ ජීවිතවලට ඒක දැන් සාමාන්‍ය දෙයක් බවට පත් වෙලා තියෙන්නේ නේ. ඒගොල්ලන්ගේ තියෙන මේ අභියෝගාත්මක ජීවිත ඇතුලේ. අන්තිම කැලේ මෙහෙම කියනවා. දැන් ඇත්තටම දැන් මේක ඒගොල්ලන්ට අර මේ වගේ තත්යකට පත් වෙලා තියෙන්නේ ඇයි? ඒගොල්ලන්ගේ ජීවිත මේ වගේ ඛේදවාචයකට නැත්තම් සමාජයේ හොඳ සම්මතය කියන වෘතියක් නියැලෙනව වෙනුවට මේ වගේ වෘතියක නියැලෙන්න පසුබිම උනේ මොකද්ද කියන කාරණාව තමයි අන්තිමට රචකයා කියන්නේ මෙන්න මේ කැලේ. අක්කගේ අම්මා ඉසක්කා ඉස්සර එළවලු වික්කා. එතකොට මේ දෙන්නගේ අම්මා ඉස්සර එළවලු ගුණපු කාන්තාවක්. කීරපලා සොයා නෙලා වට්ටියේ දොක්කා. එතකොට වට්ටියක එළවලු අරගෙන ඇවිල්ලා විකුණලා තියෙනවා. එතකොට නෝනා පලා ගන්නවද කියලා එළවලු වික්කා. වික්ක නොවික්කා ගානයි පාඩු මිසක්කා. අන්න එතන තමයි කෑල්ලනේ. එතකොට වික්කත් වික්කුන්නේ නෑ වගේ පාඩුම තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒක නිසා කාලයක් තිස්සේ මේ එළවලු විකිණීම කියන බිස්නස් එක කරන්නේ නැති, පාඩු සිද්ධ වෙන්නේ නැති. ඒක නිසා තමන්ගේ දරුවන්ට හොඳ ආර්ථිකයක් ඇති කරන්න බැරි වෙන්නේ නැතිනේ. සමහරට ඒ අම්මා දැන් ජීවිතුන් අතර නැතුව ඇති. සමහරට දැන් ජීවිතුන් අතර හිටියත් කලින් වගේ රැකියාවක් කරගන්න බැරුව ඇති. ඒ නිසා දරුවන්ට සිද්ධ වුණානේ තමන්ගේ අම්මට තමන්ගේ අම්මට දරුවන් වෙනුවෙන් ආර්ථිකයක් හදා ගන්නත් බැරි වුණා. බොහොම දුක් මහන්සියෙන් පාඩු පිට ජීවත් වුණේ. දරුවන්ටත් සිද්ධ වුණා ලොකු වුණාට පස්සේ. මෙන්න ආර්ථිකය ඇතුලේ ඒගොල්ලෝ ලොකු අභියෝග වලට අර්බුද වලට මුහුණ දෙන්නේ නැති. ඒක ඇතුලේ යාලට තෝරගන්න සිද්ධ වෙන්නේ නැතිනේ. ඇඟ විකිණීම වගේ එකක් නංගිට සිද්ධ වෙන්නේ නැති. කසිප්පු විකිණීම වගේ එකක් තෝරගන්න. නොක ඇතුලේ අපිට පතරචකයා කියනවා නේද මේකේ රිද්මය ගත්තොත් එහෙම බොහොම නටන්න පුළුවන් නැට වෙන නේ එහෙම සින්දුවක්. නමුත් තේරුම ඇතුලේ තියෙනවා ආර්ථිකය ඇතුලේ
ආර්ථිකයෙන් මිනිස්සු පිටපම වීම ඇතුලේ සාධාරණ අවස්ථාවක් නැතිවීම ඇතුලේ මිනිස්සු ඒක ඇතුලේ ඛේද වාචකයන්ට ලක් වෙනවා. ඒකට ඒගොල්ලන්ට අකමැත්තෙන් වුණත් සමහර වෘත්තීන් වල නියැලෙන්න සිද්ධ වෙනවා. මුදල් හම්බ කරන්නනේ. මුදල් හම්බ කිරීමෙන් තොරව ජීවත් වෙන්න බෑ මේ සමාජය තුලේ. ඒක නිසා හම්බ කිරීම වෙනුවෙන් විවිධ සම්මත දේවල් කිරීමට අවස්ථාවක් නැත්නම් අසම්මත දෙයකට හරි පෙළඹෙන්න සිද්ධ වෙනවා. මේක ඇතුලේ කියන එක මේ පද රචකයා බොහොම ලස්සනට සමහර තැන්වල ව්‍යංගයන් පවා යොදලා පැහැදිලි කරනවා මේ සින්දුව ඇතුලේ. හරි එහෙනම් අපි ආයි දවසක වෙනත් සින්දුවකින් නේ ගීත රසවින්දනයක් යටතේ හම්බ වෙමු. බොහොම ස්තුතියි.